දැන් උදේ ඉඳලා හවස වෙනකම්ම COVID-19 ගැනම කිය කියව ඉන්න ගියොත් අපි මානසිකව පිරිහෙනවා බය වෙනවා. එහෙනම් ඒක ගැන පොඩ්ඩක් කියවලා දැනුවත් වෙලා අවශ්‍ය ආරක්ෂාකාරී ජීවිතයකට ගිහිල්ලා තමන්ගේ ජීවිතේ නැවත ගෙදර ඉඳලා පටන් ගන්න. Age, leaving the remaining younger turtles to wait their turn and continue reproducing. Occasionally, there were also certain younger turtles who, through either force, perceived importance, flukes in the system, persuasion, or all of the above, made their way out sometime earlier. What about the study group? Do you know who hosted that? I took bio last year, so no. No idea. She and I are on different AP paths, so it's kind of hard to keep tabs. But you guys are friends. Kind of. What are you talking about? You invited her on a camping trip. Well, yeah. You know my mom. Yes, so? She was really good friends with Margo's mom. Okay, so? ජීවිතේ හැටි එහෙමයි. මම පොඩි කාලේදී එහෙම කීවේ මගේ අප්පච්චි. එයා නැති වුණාට පස්සේ ගෙදරට ආපු අමුත්තා අඳුර ගන්න මට තවමත් බැරි වුණා. ලොකු වෙලා ඔයා කවුරු වෙන්නද කැමති?
ඔයා ආස මොනවද මේ ප්‍රශ්න වලට උත්තර හොයන්න මම මගේ ජීවිත කාලෙම මහන්සි වුණා ඒත් මට කවදාවත් ඒක හොයාගන්න බැරි වුණා ඒ උත්තරේ පස්සේ දුවලා හෙම්බත් වෙලා හිටියේ මගේ මහන්සිය පාළුවකට හැරෙනකම් තනියම ඉන්න සිද්ධ වුණා ඒත් ඒ පාළුවේ මට මගේ උත්තරය හම්බුණා කොටින් කවුරු නාදුන්න වෛරස් එක ලෝකෙම විනාශ කරගෙන මාව තිර කරලා ඒ උත්තරේ මට කියලා දුන්නා ඉතින් තවදුරටත් මට මේ කිසිම දෙයක වටිනාකම ජීවිතය ගැන දැනෙන්නේ පුදුම ආදරයක් පුදුම සතුටක් ඒත් ඒක ආසාවක් නෙවෙයි මේ සතුට අතරින් මගේ ඇඟට දැනෙන්නේ මාර වේදනාවක් හෙට මම මේ වේදනාවෙන් ගලව ගන්න මම ජීවත් වෙනවා මගේ කාමරෙන් ඈත කොහේ හරි අරගෙන යයි